හෙලෝ යාළුවනේ, සුබ දවසක් කියලා පිළිගන්නවා SL Power Academy YouTube channel එකට. ඉතින් ඔයාලා දන්නවා Facebook monetization අපිට ලංකාවල නීතිමය වශයෙන් දැන් අපිට හම්බෙලා තියෙනවා. ඉතින් ඔයාලා දන්නවා YouTube එකේ අපිට channel එකක් monetize කරගන්න නම් subscribe 1000යි watch hours 4000යි අපිට අවශ්‍ය වෙනවා channel එකේ මුදල් උපයන මට්ටමට channel එක ගේන්න නම්. ඉතින් අපිට Facebook එකේ එහෙම අපිට ලිමිට් එකක් දැනට දීලා නෑ. මෙයාලා රැන්ඩම්ලි තමයි අපිට මොනටයිසේෂන් ලබා දෙන්නේ. මේ වෙද්දි ලයික් 1000ක් තියෙන channel වලටත්, කියන්නේ මේ Facebook page වලටත් මොනටයිසේෂන් හම්බෙලා තියෙන. ඉතින් ඔයාලටත් හම්බෙන්න ඉඩ තියෙනවා. ඉතින් ගොඩක් යූස් කරපුවා නෙමෙයි, සාමාන්‍යයෙන් views 20යි 30යි ඒ වගේ. ඉතින් ඒ වගේ channel වලටත් හම්බුණා කියන්නේ ලංකාවේ ඉදිරියට ඔක්කොටම වගේ මොනටයිසේෂන් දෙයි. ඉතින් ඒකෙ හින්දා ඔයාලා දැන් ඉඳන්ම මේකේ වීඩියෝස් දාලා ප්‍රොෆයිල් එක හදාගෙන වැඩ ටික කරගෙන ගියොත් ඔයාලටත් මොනටයිසේෂන් ලබා ගන්න පුළුවන්. ඉතින් ඒකෙ හින්දා අද ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද හරියට ප්‍රොෆයිල් එකක් ක්‍රියේට් කරගන්නේ මේ Facebook monetization සඳහා. ඉතින් ඒක තමයි අද කියලා දෙන්න යන්නේ. එහෙනම් ඉතින් වැඩි කතාවක් නෑ, අපි යමු වීඩියෝ එකට. හරි. ඉතින් මෙන්න මේ විදිහට ප්‍රොෆයිල් එකට යමු Facebook. හරි, ඔයාලට මෙන්න මේ විදිහට තමයි ඉන්ටර්ෆේස් එක ලෝඩ් වෙන්නේ. දැන් ඔයාලා මෙන්න මෙතනින් මේ ඉරි තුන උඩ, මෙතන උඩ තියෙන ඉරි තුන උඩ එකපාරක් ක්ලික් කරන්න. දැන් මෙතනින් මේ ශාමලී පෙරේරා කියන නේම් එක ගාව තියෙන ඇරෝ එක උඩ එකපාරක් ක්ලික් කරන්න ඕන ඔයාලා. දැන් මෙතනින් create Facebook profile කියන එක දෙන්න. හරි, දැන් මෙතනින් ඔයාලා ප්‍රොෆෙෂනල් දෙන්න. ඊට පස්සේ next දෙන්න මෙතනින්. මෙතනින් ඔයාලා channel, ඒ කියන්නේ page name එක අහනවා. මම මෙතනින් මගේ YouTube channel එකේ නම දෙනවා. ඊට පස්සේ මම මෙතනින් next දෙනවා. හරි, ඔයාලා මෙන්න මෙතෙන්ට ඔයාලා දෙන්න ඕන digital creator කියලා. ඒ කියන්නේ ඔයාලා කැටගරි එක මෙන්න මේ විදිහට digital කියලා සර්ච් කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මෙතනින් පෙන්නනවා digital creator කියලා. ඉතින් ඒක ඔයාලා දුන්නා නම් මෙතනින් create දෙන්න. දැන් මෙන්න මේ විදිහට ලෝඩ් වෙනවා. හරි, ඉතින් ඔයාලට මෙන්න මේ ඉන්ටර්ෆේස් එකෙන් ඔයාලට ප්‍රොෆයිල් ෆොටෝ එකක් හරි බැනර් එකක් හරි තියෙනවා නම් මේ කැමරා අයිකන් එක උඩ එකපාරක් ක්ලික් කරපුවම ගැලරි එකට යනවා. ඉතින් ඔයාලට ඇඩ් කරගන්න පුළුවන්. හරි, ඔයාලා මේ දෙකම ඇඩ් කරගත්තා නම් මෙතනින් next දෙන්න. next දීලා ඔයාලට දැන් මෙතනින් පුළුවන් ෆ්‍රෙන්ඩ්ස්ලා දෙන්නෙක් තුන් දෙනෙක්ට ඉන්වයිට් කරන්න. ඉතින් මම මේ විදිහට දෙන්නෙක් තුන් දෙනෙක් තෝරගෙන next දෙනවා. ඊට පස්සේ මෙන්න මෙතනින් ඉන්වයිට් කියන එක දෙන්න. දැන් මෙතනින් ඔයාලා මොකවත් වෙනස් කරන්න යන්න එපා. මෙතනින් next දෙන්න. හරි, දැන් ඔයාලට මෙන්න මේ විදිහට ඉන්ටර්ෆේස් එකක් තමයි ලෝඩ් වෙන්නේ. ඔයාලට මෙතනින් කැමති එකක් දෙන්න පුළුවන්. ඉතින් මම මෙතනින් no thanks දෙනවා. දැන් ඔයාලා මෙතනින් okay use data කියන එක දෙන්න. හරි, ඉතින් දැන් අපි අපේ page එක ක්‍රියේට් කරගෙන ඉවරයි. දැන් ඔයාලට මෙන්න මෙතන උඩ තියෙන ප්‍රොෆයිල් අයිකන් එක ක්ලික් කරලා ඔයාලා ප්‍රොෆයිල් එකට ගිය හැකි. හරි, ඉතින් මේ තියෙන අපි ක්‍රියේට් කරගත්ත ප්‍රොෆයිල් එක. ඉතින් ඔයාලට පේන ඇති ෆලෝවර්ස් තාම බිංදුවයි. අපි තාම අලුතෙන් මේ ක්‍රියේට් කරගත්තේ. දැන් ඔයාලට පුළුවන් පෝස්ට් ස්ටෝරීස් ඇඩ් කරන්න. ඉතින් මෙන්න මේ ඔයාලට පෝස්ට් එකක් ඇඩ් කරන්න ඕන නම් මේ what's your mind කියලා තියෙන්නේ. ඒක උඩ එකපාරක් ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඔයාලට, කියන්නේ ඔයාලා සර්ච් එක සර්ච් කරන්න වෙනවා. මෙතනින් ඔයාලා ෆොටෝ එක හරි වීඩියෝ එක හරි දාන්න වෙනවා. ඉතින් ඔයාලට පෝස්ට් එකක් දැම්ම හැකි. දැන් ඔයාලට මෙතනින් ක්‍රියේට් ස්ටෝරි එකකුත් දැම්ම හැකි. ඒ කියන්නේ ඔයාලට ස්ටෝරි එකකුත් දැම්ම හැකි. මේකට ඔයාලා වීඩියෝ එකක් වෙයි සිලෙක්ට් කරලා යාළුවන්ට ඉන්වයිට් කරලා වීඩියෝ එකක් සිලෙක්ට් කරලා ඔයාලට ස්ටෝරි එකක් වුණත් දැම්ම හැකි. ඉතින් ඊට පස්සේ ඔයාලා ඔයත්, ඒ කියන්නේ ටික කාලයක් කරගෙන යද්දි ඔයාලටත් මොනටයිසේෂන් හම්බෙයි. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අද වීඩියෝ එක ගෙනාවේ. ඉතින් ඔයාලා මේක අතාරින්න එපා, අනිවාර්යෙන් කරන්න. හරි, ඉතින් ඔන්න ඔය විදිහට තමයි අද වීඩියෝ එක ගෙනාවේ. එහෙනම් අපි තවත් සුපිරි වීඩියෝ එකකින් අනිවාර්යෙන් සෙට් වෙමු. එහෙනම් හැමෝම පරිස්සමෙන් ඉන්න. ජය වේවා.